ඕනම වීසකකට තියෙන ප්‍රධානම ගැටලුවක් තමයි තමන් ගාව ඒකට ප්‍රමාණවත් මුදල් නොමැතිකම සහ එහෙම මුදල් තියනවා කියලා පෙන්වන්න ක්‍රමයක් නොදැනුවත්ව සිටීම. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද show money කියන එක ඕගොල්ලන් හදාගන්නේ, කොහොමද ඒක පෙන්වන්නේ කියන එක තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේක ඕනෙම වීසා කාණ්ඩයකට විසිට් වීසා හෝ ස්ටුඩන්ට් වීසා හෝ වෙන ඕනෙම රටක ඔස්ට්‍රේලියා, නිව්සීලන්ඩ්, කැනඩා ඇප්ලයි කරන ඕනම රටකට පොදු කාරණාවක් තමයි අද අපි කතා කරන්නේ. ගොඩක් වීසා කාණ්ඩවලට බලාපොරොත්තු වෙන්නේ මාස 3ක account history එකක් පෙන්වන්න ඕනේ, bank statement history එකක් පෙන්වන්න ඕනේ. ඉතින් ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් උපක්‍රම කීපයක් තියෙනවා. අපි ගාව මුදල් නැත්තම් අංක 1 තමයි తాවකාලිකව මුදල් ණයට දෙන පුජ්‍යලය කරා මුදල් අපිට ලබා ගන්න පුළුවන්. එවැනි පුජ්‍යලයන් විශේෂයෙන් ඔයගොල්ලන් යන්නේ ඒජන්සි එකක් කරහා නම් ඒගොල්ලන් එක්ක ගොඩාක් කන්ටැක්ට්ස් එවැනි පුජ්‍යලයන් ළඟ තියෙනවා. මේ පුජ්‍යලයන්ගේ රස්සාව තමයි එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ රැකියාව තමයි ඒගොල්ලන් යම්කිසි කෙනෙක් වෙනුවෙන් මුදල් දෙනවා. හැබැයි ඒක දෙන්නේ මුදල් පොලියට දෙනවා හා සමානයි. මාස 3ක කාලයක් සඳහා ඔයා වෙනුවෙන් ඔයාගේ account එකට මුදල් ඩිපොසිට් කරනවා. ඩිපොසිට් කරලා බැංක් ස්ටේට්මන්ට් මාස 3කට පෙන්නනවා. එහෙම නැත්නම් ඒගොල්ලන් කරන්නේ ඒගොල්ලන්ට තියෙන අභ්‍යන්තර සම්බන්ධතාව පාවිච්චි කරලා එහෙම ඩිපොසිට් කරා හා සමාන බැංක් ස්ටේට්මන්ට් ලබා දෙනවා සමහර පුජ්‍යලික බැංකු මගින්. ඉතින් ඇත්තටම ඩිපොසිට් කරන අය කරන්නේ ඒගොල්ලන් account එකට වාගේ ඩිපොසිට් කරනකොට කොන්ට්‍රැක්ට් එකක් සයින් කරලා තමයි ඩිපොසිට් කරන්නේ. එතකොට ඒ මුදල් ඔයා අනිවාර්යෙන් ඔයාට යූස් කරන්න බෑ. නමුත් ඒක ඩිපොසිට් එකක් විදිහට තියලා ඕටෝමැටිකලි ඒ කාල පරාසය අවසානයේදී එයාගේ account එකට බැර වෙනවා. ඒ සඳහා සාධාරණ පොලි අනුපාතයක් ඒගොල්ලන් අය කරනවා. ගොඩක් දුරට 103ත් 105ත් අතර ප්‍රමාණයක් මාසකට ආය කරනවා. ඒක නදාපවතිනවා. ඉතින් ඔයා තෝරගන්න එහෙම තරව්කාරයා මත. අංක 2 තමයි ඔයාගේ තියෙන වත්කමක් ගොඩක් අයට Tamanට කියලා නිවසක් දේපලක් තියෙනවා. එහෙම නැත්නම් Tamanගේ දෙමව්පියන්ට තියෙනවා. අන්න ඒ තියෙන එකක් බැංකුවකට තියලා ලෝන් එකක් ලබාගෙන හෝ එහෙමත් නැත්නම් පුජ්‍යලික කෙනෙක්ට తాවකාලිකව අපයක් විදියට තියලා මුදල් ලබාගෙනත් ඔය දේ කරනවා. තුන්වෙනි විදිය තමයි පර්සනල් ලෝන් එකක් හෝ නැත්නම් බැනුම බැංක් ලෝන් එකක් ගන්නවා. ඒක Tamanටම ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වෙනුවට තමන්ගේ ළඟ හිතවතෙකුට හෝ තමන්ට උදව් කරන්න කැමති ඕනම කෙනෙක්ගෙන් ලබා ගන්න පුළුවන්. නමුත් ඒකෙදි අර මුදල් ආවේ කොහොමද කියන එක පැහැදිලි කරගන්න ගැටලුව ඇති වෙන හින්දා හොඳම දේ ඒ මුදල් තමන්ගේ දෙමව්පියන්ගේ account එකකට transfer කරලා ඒ transaction එක හරහා තමන්ගේ account එකට මුදල් බැර කරගත්තම අපිට කියන්න පුළුවන් ඒ මුදල් තමන්ගේ දෙමව්පියන් විසින් පරිත්‍යාග කරා තමන්ගේ අධ්‍යාපනය සඳහා තෑග්ගක් විදියට කියලා එතනින් අපිට අවස්ථාවක් ලබා ගන්න පුළුවන්. මේ විදියට විවිධ ක්‍රම වලින් මුදල් පෙන්නනකොට ඇත්තටම ඔයාලට මුදල් නැති හින්දා ඔයා වඩා උචිතයි ඔයාට තවත් අමතර මුදල් වෙනුවෙන් අමතර වත්කම් ටිකක් පෙන්නන එක. ඒක ඔයාට නැති වුණත් ඔයාගේ දෙමව්පියන්ට එහෙම නැත්නම් ඔයාට තියෙන වාහනයක්, නිවසක්, එහෙම නැත්නම් දෙමව්පියන්ට තියෙන වාහනයක්, නිවසක් තමන්ගේ නමට తాවකාලිකව ට්‍රාන්ස්ෆර් කරගෙන ඒකේ වැලියේෂන් රිපෝට් එකක් අරගෙන ටිකක් හයි පැත්තට දාලා ඒවත් වත්කම් විදියට පෙන්නුවම මේ පෙන්නන තොරතුරු පිළිගන්න පුළුවන් කියන මට්ටමට එනවා සහ ඔයාට ඇත්තටම වත්කමක් ආදායමක් තියෙනවා මේ කටයුතු කරගෙන යන්න මේ වීසා සඳහා ඇප්ලයි කරන්න කියන එක තහවුරු වෙනවා ඒගොල්ලන්ට. මේ විදිහට අමතර දේවල් දීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අර මුදල් හේතු කරගෙන වීසා රිජෙක්ට් වෙන්න තියෙන අවස්ථාව නැති කරගන්න එක තමයි අපේ try එක. හතරවෙනි විදිය තමයි ස්පොන්සර්ෂිප් එකක් ගන්න එක. ඒක ලංකාවේ කෙනෙක් හෝ එහෙම නැත්නම් පිටරට කෙනෙක් වෙන්න පුළුවන්. විශේෂයෙන් ඕස්ට්‍රේලියාව, නිව්සීලන්ඩ් වගේ රටවල් වලට යනවා නම් මේකෙදි ඒ ස්පොන්සර් කරන කෙනා අත්සන් කරන්න ඕන විශේෂ ෆෝම් එකක් තියෙනවා. තමන් මේ යවන කෙනාගේ සියලුම වියදම් බාර ගන්නවා කියන එක සහ අනිකුත් විශේෂ කොන්දේසි වලට අත්සන් කරන්න ඕනේ ස්පොන්සර්ෂිප් එකත් එක්ක. ඉතින් එහෙම ස්පොන්සර්ෂිප් එකක් දෙන්න පුළුවන් වෙනවා තමන්ගේ හිතවත් ළඟම නෑදෑ කෙනෙකුට හෝ එහෙම නැත්නම් තමන්ගේ පාර්ට්නර්ගේ හිතවත් ළඟම නෑදෑ කෙනෙකුට. තමන් ළඟ ඇත්තටම මුදල් නොතිබුණත් තමන්ගේ පාර්ට්නර්ගේ පැත්තේ කාට හරි දෙමව්පියෙකුට හෝ එහෙම නැත්නම් සහෝදර සහෝදරියෙකුට පුළුවන් නම් ස්පොන්සර් කරන්න. ඒක මේ අවස්ථාවේදී ප්‍රයෝජනයට ගන්න පුළුවන්. අපිට තවත් එවිඩන්ස් එකක් විදියට අපේ මේ show money
එහෙම නැත්නම් ඒකේ තියෙන කැපැසිටි එක වැඩි කරලා අපේ වීසා එක පහසු කරගන්න. ඉතින් මේ විදිහට ස්පොන්සර්ෂිප් එකක් ගන්නකොට දැන් පිටරටක ඉන්න කෙනෙක්ට නම් පුළුවන් එයාගේ සල්ලි ලංකාවට ට්‍රාන්ස්ෆර් නොකරම ඇප්ලයි කරන්න ඕස්ට්‍රේලියා නම් ඕස්ට්‍රේලියා ඉන්න කෙනෙක්ට පුළුවන් එයාගේ account එකට දාලා එයාට මෙහෙට ලෙටර් එකක් දෙන්න පුළුවන් එයාගේ bank evidence දෙන්න පුළුවන් එයාගේ ඔක්කොම සියලුම විස්තර ටික මෙහෙට සප්ලයි කරන්න ඕනේ එයාගේ income එක කොහොමද මොනවද එයාට වත්කම් තියෙන්නේ කියලා මොකද ස්පොන්සර්ෂිප් එක ප්‍රධානවම ඔයාගේ මුදල් දෙන මාර්ගයේ ස්පොන්සර්ෂිප් එකක් නම් ඒකට අවශ්‍ය සියලු ඩොකියුමන්ට්ස් සප්ලයි කරන්න ඕනේ අදාළ ස්පොන්සර්. ඉතින් එයාගේ සියලුම විස්තර ටික සප්ලයි කරාට පස්සේ එයාට පුළුවන් ඒක නා ඕස්ට්‍රේලියාවට නම් එන්නේ. ඒ ඕස්ට්‍රේලියාවේ නම් ස්පොන්සර්ත් ඉන්නෙත්. ඉතින් කිසි ගැටලුවක් නැතුව මෙතෙන්දී ඒ වාසිය ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අවශ්‍ය නම් මේ ස්පොන්සර්ට පුළුවන් කෝස් ෆී එක එහෙම නැත්නම් අනිකුත් වියදම් වීසා charges ඔක්කොම එයාටම ගෙවන්න පුළුවන් මේ අදාළ ඇප්ලිකන්ට් වෙනුවට. ඉතින් අන්නේ වාසිය අරගෙන ලංකාවේ කාට හරි වීසා දාලා ස්ටුඩන්ට් වීසා එහෙම නැත්නම් විසිට් වීසා වගේ එන්න ඕන නම් නමුත් මෙහෙ කෙනෙක්ට ස්පොන්සර් කරන්න පුළුවන් කමක් තියෙනවා නම් ඕස්ට්‍රේලියාව හෝ නිව්සීලන්ත වල ඉන්න එයාට පුළුවන් ඒ ලංකාවේ එන කෙනා වෙනුවෙන් මුදල් සම්පූර්ණයෙන් ගෙවලා එයා දාලා ඩොකියුමන්ට්ස් ෆිල් කරලා එයා ස්පොන්සර් කරනවා කියන එක ප්‍රූව් කරලා එයාව මෙහෙට ගෙන්න ගන්න ඇත්තටම යාගාව ලංකාවේ ලොකුවට පෙන්වන්න මුදල් ප්‍රමාණයක් හෝ වත්කම් ප්‍රමාණයක් නැත්නම් ඉතින් ඒක ලොකු බෙනිෆිට් එකක් ඒ ඩිරෙක්ට් ස්පොන්සර් කෙනෙක් අරගෙන ඒ විදිහට කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් තාමත් ඔබ අපව subscribe කරලා නැත්නම් ඉල්ලීමක් කරනවා subscribe කරලා like එකක් දාලා share කරන්න කියලා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්.